මේ අස්ථාවර ස්වභාවය පිළිබඳව ඔවුන් විසින්ම උත්තරීතරයේ හඳුන්වන ඔවුන් විසින්ම ජනතා පරමාධිපත්‍ය මුදුන්මල් කඩේ යයි කියා ලේබල් ගසා තිබෙන පාර්ලිමේන්තුවේ දොර වසා තිබෙන මෛත්‍රීපාල සිරිසේන මහත්මයා වැසිකිළියට ගොස් වීදුරු දොරකින් දොර වසා ගන්නාසි නිර්ලජ්ජිත ලෙස නිර්වත්ව පාර්ලිමේන්තු දොර වසා තිබෙනවා. අපිට මතකයි ගම් වතුරක් කෙනකොට කුඩා සුලිසුලඟක් කෙනකොට පාර්ලිමේන්තුව කෑමොර දෙන්න පාර්ලිමේන්තුව කැඳවිය යුතු කියලා කෑමොර දෙන දිනේෂ් ගුණවර්ධන. ඒ වැසිකිළිය ගාව නහය වසාගෙන මුරබල්ලන් වගේ මුර කරමින් සිටිනවා. ඒ වෙනුවට රටේ මෙවැනි තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා නම් මේ පිළිබඳ ජනතා නියෝජ්‍යයන් ලෙස අපට අපේ හඬ අපේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා පාර්ලිමේන්තුව දොරටු විවෘත කළ යුතු තිබෙනවා. ඒ නිසා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මේ පාර්ලිමේන්තුව වසා තමන්ගේ දේශපාලන බල කුමන්ත්‍රණයේ ඉදිරියට ගෙන යාමේ කොටස්කරුවෙක් බවට පාර්ලිමේන්තුව පත් කොටගෙන තිබෙනවා. මෛත්‍රී රනිල් මහින්ද කුමන වර්ගයේ නායකයන්ද කියන එක කියන බව මේ සිදුව දිනපතා සිදුවීම්තන සිදුවීම් වලින් ඕනෑවටත් වඩා ඔප්පු කරමින් තිබෙනවා. එම නායකයන්ටත් එම නායකයන් වටා ගොඩනැගෙන බල කඳවුරු වලට මේ රටත් මේ රටේ ජනතාවත් අඟලක්වත් ඉදිරියට ගෙන යන්න බැරි බව දිනපතා සිදුවන සිදුවීම් වලින් ඔප්පු කරමින් තිබෙනවා. එනිසාද ජනතාව මරවුගලකට හිර කරලා ජනතාවගේ ජීවිත සූදුවකට ලක් කරලා මේ නායකයන් තිදෙන තමගේ බල සූදුව දියත් කරලා තියෙනවා. මහින්ද රාජපක්ෂට ඔටුනු පළඳවීමෙන් හෝ මහින්ද රාජපක්ෂට පළඳවා තිබෙන ඔටුන්න තාවකාලික ලෙස ගලවා යලි රනිල් වික්‍රමසිංහට පළඳවීමෙන් හෝ මේ පොදු ජනයාට පිළිතුරක් නොලැබෙන බව පිටා හොඳින් තේරුම් ගත යුතු තිබෙනවා. ඒ නිසා පොදු ජන ව්‍යාපාරයක් මේ රටේ නව දේශපාලන ගමනක් වෙනුවෙන් ගොඩනැගීම සඳහා අවශ්‍ය පියවරයන් තබන ජනතාව විසින් සූදානම්. ඒ වෙනුවෙන් මේ රටේ සියලු ජනතාවට අපි ආරාධනා කරනවා මාධ්‍ය වේදීන් හිටියට ඔබටත් සිවිල් සංවිධානවලටත් වෘත්ති වේදීන් සිවිල් බුද්ධිමතුන් මේ සියලු දෙනාට අපි ආරාධනා වැඩ කරන ජනතාව මේ හැම දෙනාටම අපි ආරාධනා කරනවා මේම තත්ත්වය වෙනස් කිරීම සඳහා අවශ්‍ය වෙන දේශපාලන මැදිහත් වීමකට අපි හැම දෙනාම සක්‍රීයව දායකත්වය සපයන්න සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරමින් මෙම කරුණු කීපය තමයි ඔබට අපිට ඉදිරිපත් කරන්න තිබුණේ.